දළදා වන්දනාව අතරතුරදී සැදැහැවතුන්ට ආරක්ෂාව සපයනවා මේ වන විට පොලිසිය සහ යුද හමුදාව. එම අවස්ථාවේදී යුද හමුදා සෙබළෙකුට පොලිස් නිලධාරියෙකු ඉතාමත් අශෝභන විදියට බැන වදින වීඩියෝ එකක් මේ වන විට සමාජ මාධ්‍ය තුළ පැතිරෙමින් පවතිනවා. මේ සම්බන්ධයෙන් අප හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයාගෙන් කළ විමසුමකදී ඔහු සඳහන් කළේ මේ සම්බන්ධයෙන් විමර්ශනයක් සිදු කරන බවයි. ඒත් එක්කම හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා පවසා සිටියේ මෙම පොලිස් නිලධාරියා ස්ථාන දෙකකදී හමුදා නිලධාරීන්ට මෙවැනි ආකාරයේ බැනවැදීම් සිදු කර තිබෙනවා කියන කාරණාවත් හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළා. හමුදාව හැටියට මේ සිදුවීම කිසිසේත්ම අනුමත කරන්නේ නෑ කියන කාරණාව තමයි හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ. ඉතාමත් අශෝභන ආකාරයෙන් මේ සිදුවීම නැත්නම් මේ පොලිස් නිලධාරියා බැනවදින සිදුවීම අනුමත කරන්නේ නෑ කියන කාරණාව තමයි හමුදා මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ. ඒත් එක්කම පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයාගෙන් දැන් මේ සම්බන්ධයෙන් විමසීමක් සිදු කළා. පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ අදාළ සිදුවීම සම්බන්ධයෙන් මේ වෙනි විටත් සොයා බලමින් සිටින බවත් ඒ සම්බන්ධයෙන් මාධ්‍යයට නිවැරදි තොරතුරක් ලබා දෙන්නම් කියන කාරණාව තමයි පොලිස් මාධ්‍ය ප්‍රකාශකවරයා සඳහන් කළේ. කෙසේ වෙතත් සමාජ මාධ්‍ය තුළ දැඩි විරෝධයක් මතුවෙමින් පවතිනවා මේ පොලිස් නිලධාරියා සම්බන්ධයෙන්. හමුදා නිලධාරියා යම් වරදක් සිදු කර තිබුණත් ඒ අවස්ථාවේදී අදාළ සිදුවීමේදී පොලිස් නිලධාරියා කටයුතු කළ ආකාරය සම්බන්ධයෙන් සමාජ මාධ්‍ය තුළත් දැඩි විරෝධයක් මේ වෙන විටත් මතුවෙමින් පවතිනවා..